මම මහනුවර IMS ආයතනයේ කළමනාකාරතුමා විශ්වජිත් බණ්ඩාර. අපේ IMS ආයතනයේ ගුරුවරු ගත්තොත් ලංකාවේ ඉන්න ප්‍රබලම ගුරුවරු තමයි අපේ IMS ආයතනයේ දැනට වැඩ කරන්නේ. ඒ වගේම තමයි ලංකාවේම පළවෙනියෝ, දිස්ත්‍රික් පළවෙනියෝ බිහි කරපු ගුරුවරු රැසක් මෙහෙ ඉන්නවා. නමුත් 2025 දී අපිට කොළඹින් තවත් ඒ වගේම විශිෂ්ට ගුරුවරයෙක් හම්බ වුණා, චන්දික දහැමාස කම්බයින් මැත්ස් කරන. ඉතින් ඒ සර් එක්ක අපි කතා කරාට පස්සේ මට තේරුණා අපේ IMS ආයතනයට අන්න එවැනි ගුරුවරයෙකුත් අවශ්‍ය බව. ඒ නිසා මම ඌට ආරාධනාවක් කරා අපේ IMS ආයතනයට පැමිණලා අපේ සිසුන්ට හොඳ අධ්‍යාපනයක් ලබා දෙන්න. ඉතින් ඔහු බොහෝ වැඩ තියෙද්දිත් මම ඒ කියපු එකට එකඟ වුණා. ඒ නිසා ඔහු 2025 පන්තියක් මෙහි ආරම්භ කරා. ඉතින් අවුරුදු දෙකම මේ පන්තිය කරා. ග්‍රූප් ක්ලාස් එකක් තමයි කරේ. ඒකට ළමයි 6ක් වගේ තමයි ඇවිල්ලා හිටියේ. ඉතින් ඒකේ තියෙන විශේෂත්වය තමයි ඒ 6 දෙනාම ඉංජිනේරු අංශයෙන් විශ්වවිද්‍යාලයට වරන් ලැබලා තියෙනවා. ඉතින් ඒ ගැන මට සතුටින් කියන්න පුළුවන්. මොකද මං කළමනාකරු වශයෙන් මං බලන්නේ මේ අපේ ආයතනයට විශිෂ්ට ගුරුවරු මෙතෙන්ට ගේන එක. ඉතින් ඒක මං හිතනවා චන්දිම ජයමාසගෙන් මටත් පිරිමැහුණා කියන එක. ඉතින් ඒ සර්ගේ විශේෂයෙන්ම මේ ළමයි ටික ගත්තහම අපිට ඒ ළමයි 5 දෙනාගෙන් 6 දෙනාගෙන් දෙවෙනි ස්ථානයේ මහනුවර දිස්ත්‍රික්කයේ දෙවෙනියා ඉන්නවා. ඔහු විශේෂ වෙන්නේ මහනුවර දිස්ත්‍රික්කයේ පළවෙනියා ඉංග්‍රීසි මාධ්‍යයෙන් විභාගෙට ඉදිරිපත් වූ සිසුවෙක්. එතකොට සිංහල මාධ්‍යයෙන් විභාගෙට ඉදිරිපත් වූ සිසුවා තමයි දෙවෙනියා. ඔහුත් මේ ඔහුගේ පන්තියට ආපු සිසුවෙක්. ඉතින් ඒ නිසා ඒ වගේම තව 20 වෙනි ස්ථානය ලබාගත් සිසුවෙක්, ඊළඟට 36 වෙනි ස්ථානයේ 38, 59 සහ 161. ඒ ස්ථාන ගත්තේ 6 දෙනා ඒ පන්ති හිටියේ. ඒ 6 දෙනාම විශිෂ්ට ප්‍රතිඵල අරගෙන විභාගය සමත් වෙලා තියෙනවා. ඉතින් මමත් අර මම මුලින්ම හිතලා ඒ ගත්ත තීරණය හරි කියන එක මං දැනුත් විශ්වාස කරනවා. ඒ නිසා මං ඉතින් ඔබ මේ හැමගෙන්ම ඉල්ලා සිටිනවා ඒ සර්ගේ තව මේ ඉදිරියේ තව පන්ති තියෙනවා, 2026 පන්තියකුත් තියෙනවා. ඒකට ඔන්න සහභාගී වෙන්න පුළුවන් මේ අවුරුද්දේ විභාගෙට කම්බයින් මැත්ස් වලට BC ගත්ත සිසුන්ට අන්න එතෙන්ට ඇවිල්ලා සහභාගී වෙලා විශිෂ්ට ප්‍රතිඵලයක් ලබාගෙන ඉංජිනේරු අංශයට යන්න වාසනාව ඔයගොල්ලන්ට අයත් වෙනවා. ඒ නිසා ඔයගොල්ලන්ගෙන් මං ඉල්ලා සිටිනවා මේ පන්ති වලට සහභාගී වෙන්න. ඒ වගේම ඒ සර්ගේ 2027 පන්තියකුත් තියෙනවා. ඒකත් ග්‍රූප් ක්ලාස් එකක්. දැනට ළමයි 50ක් විතර ඒකේ ඉන්නවා. ඉතින් ඒකටත් සම්බන්ධ වෙන්න. අලුතින්ම පටන් ගන්න තියෙන පන්තිය තමයි 2028 ඒ ලෙවල් පන්තිය. ඒකෙත් දැනට ඔන්න පටන් ගත්ත විතරයි. ඒකෙත් මං මේ සිසුන්ගෙන් ඉල්ලා සිටිනවා විශ්වවිද්‍යාලයට කම්බයින් මැත්ස් හරියට ඉගෙනගෙන යන්න ඕනේ නම් ඒ පන්තියට සහභාගී වෙලා විශිෂ්ට ප්‍රතිඵල ලබා ගන්නා මෙන් ඉල්ලා සිටිනවා..